ගුරුලු වාහන අරාවැන්ජබෙන දෙවිඳ අප හැම සුරකිනු බලාදිවැසින් හෙලා බැල්මද සදායහපත සලසනු විපත් හිරිහැර ලහිරු දුටු පිණි බිඳක් සේ නැති කරලනු මහවිෂ්ණු දෙවි මෙපින් අරගෙන සියලු ග්‍රහ දොස් වලකනු මුහුණු සයකින් දිවැස් හෙළමින් පිය කෙනෙකු මෙන් රැකේවා අතුරු අනතුරු වලක් වන්නට අනාගතයද දැකේවා එවයි කවබෝව කියන වදනද සවන් යුග යුග වැකේවා කන්ද සුරිඳුගේ පිහිට ලැබිලා ගෙදර අගහිග මැකේවා දවල ඇත් රජ සමග වඩිමින් බුදුන් දුටු පින් පිරේවා අට අනුවක් රෝග පීඩා දෙව් බලෙන් මග හැරේවා රටේ සම්පත් දියුණු වීමෙන් වාසනා ඵල දැරේවා සමන් සුරිඳුගේ ආනුභාවෙන් ලෙඩ රෝග දුරු කෙරේවා පිසුබත් පත වපුරුවාලු විස්මයට මෙන් කළු ගලේ යකුන්ගෙන් වැඩ ගත්ත සුවිසල් දෙවිඳ වැංජබුණු මිහිතලේ අලුත් නුවරට දිවැස් පානා දෙවිඳු දැඩි මුණ්ඩගේ බලේ අනුහසක් වී පුබුදු වේවා පින්වතුන්ගේ පතිකුලේ මෙත් බුදුන් වී උපත ලැබුමට පෙරදි දුක් ගැන විල්ලං අහිංසක පින්වතුන් සනසා ඔවුන්ගේ දුක් කඳුළු පිසනු අනුන් වනසන කේලමද ඉරිසියාවද සක්වලට ගසනු නාත දෙවිඳුනි දිවැස් හෙළලා ඇස් වහද කට වහද නසනු එදා පණ්ඩිරට බියෙන් අලලා උතුම් වූ පති දහම නාමෙන් කන්‍යදැරියන් සත් දෙනෙකුගෙන කුරිරු රජු අභිමුවට යාමෙන් උතුම් දරු සම්පතක් දෙන්නට දේවි පත්තිනි පිහිට වීමෙන්
ගෙදර අඹුසෙමි අතර යුගදිවි සතුට වේවා නිතර සාමෙන් නුවණ අධිපති මහා භාරතයද ලියු දකුණත දලින් දෙව් සභාවේ වියත් ජගතා ලෙසින් වැංජබෙන එක පෙලින් සිත සැදේවා දෙවිඳු නාමෙන් මනස සහ බුද්ධිය තුලින් ගණේශ්වර දෙවි දෙන්න සිල්පය දැයේ දරුවන් අට මුලින් චාරු දේහිනි ශාස්ත්‍රධාරිනි වෙසෙන සිය පත සුවඳ වේවා නැගෙන වීණා සත්සරය තුල මියැසි ගීතය දිදුලු වේවා සිත් නිවාලන හැඟුම් පුබුදන ධාරණය සිත් තුලම වේවා සරස්වති දේවිගේ පිහිටෙන් කලා ශිල්පය දියුණු වේවා සිතන සිතුවිලි පතන පැතුමන් වාසනාවේ ඵලය වේවා සතර මහා නිදහනක් විලසට ලැබෙන ධනයද සඵල වේවා අතනොපා ජීවිතේ ගෙන යන පින් බලෙන් සිත් සතුටු වේවා ලක්ෂ්මී දේවිගේ පිහිට ලැබිලා ඉසුරු සම්පත් උදා වේවා සිතේ ධෛර්යය නගාලන්නට ගතට ශක්තිය උදා වේවා අපල අනවින මග හැරෙන්නට සියලු ග්‍රහ දොස් ළඟට නේවා බියටපත් සිත් බියෙන් මිදිලා වාසනාවට දොර ඇරේවා රාහු කේතුද සදන අපලද අසුරු සැනකින් ඉවතයේවා දිලෙන නව මිනිරුවන් පබසර කැලුම් සක්වල දස කොනේ බම්මන ලෙස විහිදුවා බඹ සුර සාදුනද මැද අපාමනේ ගුවන පෙළහර පැරුවන් සක්මනෙහි ගිනි රැස් විහිදුනේ සමගේ ග්‍රහ දොස් දුරුව සම්පත සැපත වේවා දින දිනේ සිතන අදහස් සමව ගැලපී සමගියෙන් නඹු සැමිදිනේවා නකුල මාතා නකුල පීතා
ලෙසින් මුළු රට තුල පෙනේවා මහා බෝධියේ අනුහසින් ඒ දෙපළ ආදර්ශය ගෙනේවා දූපුතුන් අට සැබෑ මව්පිය ගුණය සිත ඇතිවම දිනේවා පවුල වනසන ආරවුල් වියවුල්ද හිරුදුටු පිණි ලෙසින් දුරින් දුරු වී කල් ගෙවේවා සිත් උදම් වන සන්තොසින් කුඩා තුඹසක් මහා මේරුව නොවේවා යන අදහසින් කල්පනාවෙන් දිවි ගෙවත්වා මහා බෝධියේ අනුහසින් බිරිඳ සැමියා හටද සලකන පතිකුලේ මව්පියෝ ලෙසින් ගෙදර දොර දියුණුව සදත්වා දූපුතුන් සනසන රිසින් එයයි පවුලක සතුටු උල්පත කියා වැටගෙන අදහසින් ගෙතුල සාමයේ මල් පිපේවා මහා බෝධියේ අනුහසින්